හරි දැන් අපි බලමු අපේ වෙබ් ඇප් එකේ ටෙස්ට් රන් එකක් දාලා මුලින්ම මම බැක් එන්ඩ් එක අප් කරගන්නම් nodemon server හරි mongo database එකත් connected ඊට පස්සේ මම front end එක අප් කරගන්නම් opening terminal ගිහිල්ලා npm start හරි ඔයාලට පේනවා මෙන්න මේ URL එකේ local host එක අප් වුණා හරි දැන් login එකට ගියොත් ඔයාලට student login එක බලා ගන්න පුළුවන් ඒ වගේම register එකට ගිහිල්ලා student enrollment form එක බලා ගන්න පුළුවන් හරි මම මේකේ developer tools එකත් on කරගන්නම් හරි developer tools එකට on වෙලා තියෙන්නේ අපි දැන් බලමු register කරන්න student කෙනෙක්ව MongoDB එකේ දැනට තියෙනවා හරි test 4 එකක් තියෙනවා test 3 තියෙනවා අපි මේ ටික අයින් කරලිමු delete test 3 එක delete කරමු හරි එතකොට දැන්ට තියෙන ඉන්න users ලා තමයි test කියලා user කෙනෙකුයි admin කියලා user කෙනෙකුයි හරි අපි දැන් තව user කෙනෙක් add කරමු test 2 කියලා හරි එතකොට first name එක test 2 last name එක test2 email එක test2@gmail.com හරි password එක test2 හරි මම මෙහෙම register කරන්න හරි පොඩි අවුලක් තියෙනවා මොකද්ද 404 error එකක් පායිනවා unhandled promise rejection හරි මෙතන proxy එකේ දාලා නැති අවුලක් වෙන්න ඕනේ ඉන්න බලන්න මේකේ පැකේට් ක්ලයන්ට් එකේ packet.json යන්න මෙතන proxy එක දීලා තියෙනවා හරි ඒ වුණාට scripts වලින් පල්ලෙහා තියෙන මෙතනත් අපි proxy එක දෙන්න ඕනේ හරි මෙන්න මේ විදිහට proxy http අරකම තමයි දෙන්න ඕනේ local host 5000 හරි දැන් මේක ක්ලෝස් කරන්න ඒ වගේම මේකත් ක්ලෝස් කරමු හරි I nodemon server ගහලා back end එක start කරා ඊට පස්සේ front end එක open in terminal මේක දැන්ට අයින් කරගමු හරි ඊට පස්සේ npm start developer tools on කරගමු අපි console ගියා ඔක්කොම clear කරා හරි දැන් register වෙමු අපි බලමු කලින් එක register වෙන්න විදිහක් නැහැ මම refresh කරන්නම් හරි තාම තියෙන test admin විතරයි හරි අපි test2 කියලා එකක් register කරමු test2 තර last name test2 email එක test2@gmail.com password එක test2 හරි register වුණාම හරි දැන් අපේ alert එකක් වැටෙනවා registered කියලා ඒ කියන්නේ අපේ function එක හරි register වුණා දැන් අපි login එකට යන් login එකේ ඉන්නේ මුලින්ම අපි database එකට ගිහිල්ලා බලමු අපේ test2 එක වැටලාද කියලා users ලාට හරි test2 එක ඇවිල්ලා ඒ කියන්නේ අපේ registration process එක හරි දැන් අපි බලමු මෙතන test2@gmail.com කියලා ගහලා අපිට ඇතුළට යන්න පුළුවන්ද කියලා system එකේ ඒතකොට test2 තමයි password එක sign in වුණ ගමන් හරි ඔයාලට පේනවා අපි profile එකට ගියා හරි දැන් මේක මම view වෙන්න දැම්මේ අර user කෙනෙක් log වෙද්දි ඒ කියන්නේ user කෙනෙක් හරියට credentials දීලා log වුණොත් විතරයි මේ profile එකට එන්න පුළුවන් හරි ඒ කියන්නේ අපේ web application එක හරියටම හරි දැන් ඔක්කොම අපේ smoothly run වෙනවා හරි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු